ඔයාට කෝටි 4ක් තිබ්බොත් මොකද කරන්නේ? සැප ගෙයක් ගන්නවද? නැත්නම් මේ පූසව ගන්නවද? ඔව්, මේ ඉන්නේ ලෝකෙ මිල අධිකම පූසන් 5 දෙනා. අංක 5 ෆින්ස්. මෙයාලගේ ඇඟේ එක රෝම ගහක් නැහැ. බලන්න නිකන් ඒලියන් කෙනෙක් වගේ නේද? හැබැයි මාරම ආදරණීය. හොඳම වර්ගයේ ෆින්ස් පූසෙක් රුපියල් ලක්ෂ 10ක් විතර වෙනවා. අංක 4 කාවෝ මැනි. තායිලන්තයේ හැදෙන මේ පූසන්ගේ ඇස් හරියට දියමන්ති වගේ. පාට දෙකකින් පිහිටනවා. ඉස්සර රජවරු ළඟ විතරයි මේ අය හිටියේ. මිල රුපියල් ලක්ෂ 35කට ආසන්න ගාණක් වෙනවා. අංක 3 බෙන්ගාල්. ගෙදර ඉන්න පොඩි කොටියෙක් වගේ නේද? මේ අය හරිම දඟයි. ඒ වගේම ශක්තිමත්. හොඳම වර්ගයේ බෙන්ගාල් පූසෙක් රුපියල් ලක්ෂ 80කට අධික මුදලක් වෙනවා. අංක 2 සවානා. අප්‍රිකානු සර්වල් නම් බළලෙක් සහ සාමාන්‍ය ගෘහස්ත බළලෙක් එකතු වීමෙන් තමයි මේ සතාව බිහි වෙලා තියෙන්නේ. බල්ලෙක් වගේම හීලෑ මේ පූසෙක්ගේ මිල රුපියල් කෝටි 1.5කට අධික මුදලක් වෙනවා. අංක 1 අෂේරා. මෙන්න ලෝකේ පූස් රජා. මේකා පූසෙක්ද නැත්තම් හිම දිවියෙක්ද? මේ සතා හරිම දුර්ලභයි. ඒ නිසා මේ පූසෙක් ඩොලර් 1,25,000ක්. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් කෝටි 4කට වැඩි. ඔයාට.